සුබ දවසක් කියලා හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මේ වෙනකොට මම ඔයාලා එක්ක පුංචිම පුංචි වීඩියෝස් දෙකක් බෙදාගෙන තියෙනවා. ඉතින් ඒ පුංචිම වීඩියෝ දෙක ඔයාලා හරි ආදරෙන් බලන්න ඇති කියලා මං විශ්වාස කරනවා. ඒ වගේම මම දැනට ජීවත් වෙන්නේ ජපානයේ. මම ජපානයේ ජීවත් වෙන ගමන් දකින ලස්සන දේවල් වගේම ලස්සන තැන් ඔයාලත් එක්ක බෙදා ගන්න හරි ආසාවෙන් බලාගෙන ඉන්නවා. නමුත් ඔයාලා දන්නවා වගේම මං තාම ඉන්නේ ප්‍රෙග්නන්සි ජර්නි එකේ නිසා ඒ ලස්සන වීඩියෝස් ඔයාලත් එක්ක බෙදා ගන්න තව පුංචිම පුංචි කාලයක් යයි. ඉතින් මේ විදිහට මම එදිනෙදා ගන්න ලස්සන පුංචිම පුංචි මතකයන් එක්ක ඔයාලා හරි ආදරෙන් එකතු වෙලා ඉන්න එක ගැන මට හරිම සතුටුයි. ඒ වගේම මම ඔයාලා එක්ක බෙදාගත්ත මේ පුංචිම වීඩියෝ දෙකත් එක්ක එකතු වීම ගැන මං මේ වෙලාවේ ඔයාලා හැමෝටම ස්තුති කරන්නත් කැමතියි. ඉතින් මේ පුංචිම වීඩියෝ එකත් එක්කත් ඔයාලා හරි ආදරෙන් එකතු වෙයි කියලා මං බලාපොරොත්තු වෙනවා. අද මං මේ ගිහින් ඉන්නේ මෙහේ බඩු ගන්න තියෙන ෂොප් එකකට. ඒ ෂොප් එකේ තිබුණු පුංචිම පුංචි දේවල් කීපයක් තමයි මං මේ ඔයාලා එක්ක බෙදාගෙන තියෙන්නේ. ඉස්සරහට මම මෙහේ තියෙන සුපර් මාකට් වගේම මෙහේ තියෙන ලස්සන තැනුත් ඔයාලා එක්ක බෙදා ගන්න හරි ආසාවෙන් බලාගෙන ඉන්නවා. මේ ෂොප් එකේ අපිට එදිනෙදා අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ තියෙනවා. අද මං මෙතනට ආවේ මට ගෙදරට ඕන කරන පොඩි බඩු වගයක් ගන්න. ඉතින් ඒ බඩු ටිකත් අරගෙන මෙතන තව තිබුණු ලස්සන දේවල් කීපයක් මං ඔයාලත් එක්ක බෙදා ගන්න මේ විදිහට එකතු කරගත්තා. මං හිතනවා ඔයාලා මේවා දැකලා හරි ආසාවෙන් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙයි කියලා. ඉතින් එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඉස්සරහට මං දකින ලස්සන දේවල් ඔයාලටත් පෙන්නන්න බලාපොරොත්තු වෙන් අද දවස මං මෙතනින් ඉවර කරනවා. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි මගේ මේ පුංචි වීඩියෝ කීපයත් එක්ක.